මේ කොහෙද බං යන්නේ මේ හදිසියේ? ලොතරැයියක් තියෙනවා ඇදිලාද කියලා බලන්න ටවුමට. ආ ආ ආ ගිහින් වරෙන් ගිහින්. ටෝක් එකක් ලොතරැයියක් ගත්ත කියලා. ගිහින් වරෙන්කෝ. ආ ඔය එන්නේ ගියේ පයින්ම. ලොතරැයි ඇදලා තියෙන එකෙත් මුට පොඩි ටෝකක් දෙන්න ඕන. උන් මොකද තාම මෙතන කරන්නේ? බං මෙතන නිකන් හිටියා ඉතින්. ඔව් ඉඳපන්. කොළඹ යන්න ඕන සල්ලි ගේන්න. බඩු වැදුනා. කෝටි 8යි. උඹලත් එක්ක කතා කර කර ඉන්න වෙලාවක් නෑ. මං යනවා කොළඹ යන්නත් එපා මම. බං ඒ පොඩි ජෝකක් කරේ වරෙන් යන්න කොළඹ මාත් එක්ක සල්ලි ගේන්න. කෝටි 8යි. ලොතරැයියක් ඇදුනා කියලා එකට හිටපු යාළුවා කපන කෙද්ද මම. අඩෝ ඒක තමයි මාත් බැලුවේ බං. එක ඉඳලා මට මේ බොහොම කරා කියලා මං හිතුවේ නෑ මට. කිස්සියද? එක එක බං. සහෝදරයා කියාගෙන හොඳ යාළුවෝ තමා සැහෙන දුන්නේ වදේ. මං කටු කෑවේ උඹ කන්ඩ ඕනි හින්දයි මදේ. ඒ යාළුකම කවදාවත් මැකේවිද හදේ. එක පැටා ඔතාගෙන අපි හිනා වුණා හඳේ. අපි දිව්‍ය ලෝකේ සාදේ ගියා සැපේ වන්දනාවේ. මං අදටත් හොයනවා බං උඹ මන්ද.